වේවා කියලා පිළිගන්න වේවා YouTube channel එකට ඔයාලා සියලු දෙනාම. ඔන්න ඉතින් අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ විද්‍යාවට ඉමහත් සේවයක් කරපු මාර්ගීරු මැතිනිය ගැන පුංචි විස්තරයක්. විකිරණශීලීතාව ශාස්ත්‍රයේදී ඉතාමත් දැවැන්ත යෝධයෙකු විදිහට හඳුන්වනු ලබන්න පුළුවන් මේ මාර්ගීරු මැතිනිය. මොකද මෙතුමියට හැකියාව ලැබෙන පොලෝනියම් සහ රේඩියම් කියන මූලද්‍රව්‍ය දෙක ලෝකෙට හඳුන්වලා දෙන්නේ. ඒ ලෝකෙට හඳුන්වලා දුන්න මේ මූලද්‍රව්‍ය දෙක තුළ තියෙන විකිරණශීලීතාවය නිසා 1934 අවුරුදු ජූලි 4 වෙනිදා ඇය මේ ලෝකෙන් සමුගන්නවා. නූතන විද්‍යාව මම එහෙම නැත්නම් මදර් ඔෆ් මොඩර්න් ෆිසික්ස් කෙනෙක්. විරුදාවලිය ලබන මේ මාර්ගීරු මැතිනියට හැකියාව ලැබෙන විද්‍යා ශාස්ත්‍ර දෙකක් යටතේ නොබෙල් තෑග්ග හිමි කර ගැනීම. ඒ කියන්නේ රසායන විද්‍යාව හා භෞතික විද්‍යාව කියන විද්‍යා ශාස්ත්‍ර දෙකේම නොබෙල් තෑග්ග හිමි වෙනවා. මාර්ගීරු මැතිනියගේ සැමියාත් භෞතික විද්‍යාඥයෙක්. මේ මාර්ගීරු මැතිනිය සහ ඇගේ සැමියා එකතු වෙලා 1898 අවුරුදු ජූනි මාසයේදී එක්තරා මූලද්‍රව්‍යයක් හොයාගන්නවා. ඒ මූලද්‍රව්‍ය නම් කරන්නේ පොලෝනියම් කියන නම. මේ මූලද්‍රව්‍ය නම් කිරීමට හේතුව තමයි ඇයි ඉපදෙන්නේ පෝලන්තේ. ඉතින් පෝලන්තයේ තියෙන නමට ගෞරවයක් ගේන තමයි පොලෝනියම් කියන නම ඒක නම් කරලා තියෙන්නේ. ඉතින් එම වර්ෂයේ එහෙම නැත්නම් 1898 දෙසැම්බර් 26 ඇය තවත් මූලද්‍රව්‍යයක් හොයාගන්න. ඒ මූලද්‍රව්‍ය තමයි රේඩියම් කියන මූලද්‍රව්‍ය. ඒ මූලද්‍රව්‍ය ලෝකෙට හඳුන්වා දීම වෙනුවෙන් 1911 අවුරුද්දේදී ඇයට රසායන විද්‍යාව යටතේ නොබෙල් තෑග්ග හිමි වෙනවා. මාර්ගීරු මැතිනිය මේ ලෝකයෙන් සමුගෙන ගිහිල්ලා දැනට වසර 85ක් පමණ ගත වෙලා. ඒ වුණාට එතුමිය විසින් පරිහරණය කරපු ඇඳුම් ආයිත්තම් ආදී ඒ වගේ මෙතුමිය විසින් පාවිච්චි කරපු ගෘහ භාණ්ඩ වල අද වෙනකොටත් විකිරණශීලීතාවය තියෙනවා කියලා විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා. ඉතින් ඒකෙම අපිට තේරුම් ගන්න පුළුවන් ඒ කෙතරම් විකිරණශීලීතාවය සමග කටයුතු කරලා තියෙනවද කියලා. එතුමිය පාවිච්චි කරපු ඇඳුම් ආයිත්තම් එතුමිය පාවිච්චි කරපු ගෘහ භාණ්ඩ ප්‍රාචීන ජාතික වස්තුන් විදිහට සැලකෙනවා. ඒ වයින් පිටන විකිරණශීලීතාවය තවත් වසර 1500ක් ගත වුණා. ඒ විද්‍යාවටම පවතී කියලා තමයි විද්‍යාඥයන් ප්‍රකාශ කරලා තියෙන්නේ. එතුමිය විකිරණශීලී ද්‍රව්‍යත් එක්ක වැඩ කරට කිසිම ආරක්ෂිත ක්‍රමවේදයක් භාවිත කරලා නැහැ. ඒ විදිහට තමයි විද්‍යාඥයන් පවසලා තියෙන්නේ. ප්‍රාචීන ජාතික පුස්තකාලයේ තැන්පත් කරලා තියෙන එතුමියගේ උපකරණ ඇඳුම් ආයතන බැලීමට ඕන කෙනෙකුට අවසර තියෙනවා. හැබැයි ස්ථානයට යනවා නම් අනිවාර්යෙන් ආරක්ෂක ඇඳුම් පැළඳගෙන යා යුතුයි. මොකද අද වෙනකොටත් ඒ වගේ විකිරණශීලී කිරණ මුදා හැරෙන නිසා ඉතින් අද වෙනකොටත් ඒ ස්ථානේ නරඹන්න යනවා නම් ආරක්ෂක ඇඳුම් පැළඳින්න ඕනේ. එහෙම වුණ නැත්නම් විකිරණශීලී ද්‍රව්‍ය ලෝකෙට මුදා හැරෙන්න පුළුවන්. එහෙම වුණොත් ඔවුන්ගේ ජීවිතවලට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. ඒ නිසා තමයි හොඳ ඝනකමින් EM6 මිනි පෙට්ටිය තුළ ඇය මිහිදන් කරලා තියෙන්නේ. මාර්ගීරු මැතිනි භූමි දානය කරලා තියෙන ස්ථානයටත් ඕන කෙනෙක්ට යන්න පුළුවන්. හැබැයි ස්ථානයටත් අනිවාර්යයෙන්ම ආරක්ෂක ඇඳුම් ඇඳගෙන යා යුතු වෙනවා. ඉතින් ඕක තමයි විකිරණශීලීතාවයේ දැවැන්තෙක් විදිහට හඳුන්වන මාර්ගීරු මැතිනියගේ විස්තරය. මම හිතනවා ඔයත් මේ වීඩියෝ එකෙන් මොනවා හරි ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝ හොඳයි නම් වීඩියෝ පිළිබඳව පහලින් කමෙන්ට් කරගෙන යන්න. අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා.